Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සම්පත් බැංකුවේ ටෙම්ප්ලේට්ස් ක්‍රියේට් කරපුවාම කොහොමද මේක ඩිලීට් කරගන්නේ කියලා. ඉතින් මොනවද මේ ටෙම්ප්ලේට් කියලාත් අයිඩියා එකක් නැති කෙනෙක් නම් ඔය අලුතෙන්ම නම් මේ වීඩියෝ බලන්නේ ඔන්ලයින් බැංකින් පිළිබඳ වීඩියෝස් ගොඩාක් මම කරලා තියෙනවා. ඔයාලට ඒවා බලලා આવොත් මේ ටෙම්ප්ලේට්ස් කියන්නේ මොනවද කියලා මගේ වීඩියෝස් වලදී හම්බෙයි. ඉතින් සරලව කියනවා නම් ටෙම්ප්ලේට් එකක් කියන්නේ ට්‍රාන්සැක්ෂන් එකක් කරනකොට අපි යවන කෙනාගේ ඩීටේල්ස් සේව් කරලා ටෙම්ප්ලේට් එකක් විදිහට තියාගන්න එක. ඉතින් මේකේ සම්පත් බැංකුවේ ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කියලා වීඩියෝ එකක් ඇති තවත් YouTube channel එකේ මගේ. ඉතින් ඒක වැළුවොත් ඔයාලට ටෙම්ප්ලේට් එකක් ක්‍රියේට් කරන විදිය ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මේ. ඉතින් අපි ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද දැන් මේ හදපු ටෙම්ප්ලේට් එක ඩිලීට් කරන්න කියලා. ඉතින් ඩිලීට් කරන විදිය සම්පූර්ණයෙන්ම මම ස්ටෙප් බයි ස්ටෙප් පෙන්නනවා. ඉතින් ස්කිප් නොකර බැලුවොත් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. right template එක delete කරගන්න අපිට ඉස්සෙල්ලාම මෙන්න මේ වගේ sampathvishwa.com කියලා Google එකේ search කරලා අපිට login එකට යන්න ඕනේ. ඉතින් සම්පත් විශ්ව කියලා මම මෙන්න මේ විදිහට load කරගන්නවා. ඉතින් load කරගත්ත පස්සේ ඔයාලට මෙන්න මේම උඩින් මෙන්න site එකෙන් විශ්ව ID එකයි password එකයි ලබා දීලා ඔයාලට log වෙන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට phone එකෙනුත් කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට login password දීලා මේකට log වෙනවා. ඉතින් phone එකෙන් යනවා නම් phone එකේ ඔයාලට පුළුවන් Chrome browser desktop mode එකට යන්න. ඉතින් මෙන්න මේ විදිහට log වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ dashboard එකට ඉන්න. ඉතින් මෙන්න මේ විදිහට transfer money කියන option එකට මම යනවා. ඉතින් transfer money කියන option එකට ගියාට පස්සේ ඔයාලට දකුණු පැත්තේ කෙරවලෙන්ම my pays කියලා හම් වෙනවා. ඉතින් මේ my pays කියන ගොඩේ තමයි ඔයා හදපු templates තියෙන්නේ. ඉතින් my pays කියන template එකට මම යනවා. ඉතින් ඒ tab එකට ගියාට පස්සේ ඉතින් පල්ලෙහාට scroll කරගෙන එනකොට ඔයා හදපු templates මෙන්න මෙතන තියෙනවා. ඉතින් ඔයාට අනවශ්‍ය template එකක් create කරා නම් ඔයාට පුළුවන් දැන් මේක delete කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට එකක් select කරගන්නවා. ඉතින් ඒ අවශ්‍ය template එක උඩ ඔයාට click කරන්න තියෙන්නේ. ඉතින් එහෙම click කරපු ගමන් ඔයාට username එකයි one time password එකයි දෙන්න එනවා. ඒ වගේම remove button එක පල්ලෙහා තියෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයාට update button එකෙන් ඔයාට මොනවා හරි වැරදුනා නම් එතන update කරලත් ඔයාට මේක නැවත save කරගන්න පුළුවන්. ඉතින් මම මේක delete කරන්නත් මම username එක ලබා දෙනවා. one time password එක ඔයා registered user mobile එකට එනවා. ඉතින් mobile එකට ආවට පස්සේ ඒ password එක මෙතෙන්ට ලබා දීලා username එකත් ලබා දීලා ඔයාට ලේසියෙන්ම remove කියන එක click කරන්න දෙන්නේ. ඉතින් template එක එතකොට automaticallyම remove වෙනවා. ඉතින් බලමු remove ගමම ඉතින් record removed successfully කියලා ආවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි හරිම සරලව මේක ඉවත් කරගන්නේ. ඉතින් ඔයාට මෙන්න මේ step වලට හරියටම ගියොත් ලේසියෙන්ම ඉවත් කරගන්න පුළුවන්. ගොඩක් අය අහලා තිබුණා මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් templates create කරලා ගොඩාක් පිරලා තියෙයි. ඔයාට සමහරට අනවශ්‍ය දේවල් ගොඩක් ඔය account එකේ පිරලා තියෙයි. ඉතින් මේ දේවල් අයින් කරගන්නේ හදනවා වගේම අයින් කරගන්න හැටි දැනගෙන ඉන්න ඕන නිසායි මම මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි template එකක් delete කරගන්නේ. ඉතින් ඔයා online banking පිළිබඳ සහ අනිකුත් දේවල් පිළිබඳ ඉන්ට්‍රස්ටිං එකක් තියෙනවා නම් ඔයාට හොඳම channel එක තමයි මගේ Eway online YouTube channel එක. ඔයාට ගොඩක් දැනුම බෙදා හැරලා තියෙනවා මම හැම පැත්තකින්ම ඔයාට මේ channel එකේදී ගොඩක් දැනුම ගන්න පුළුවන් වීඩියෝස් තමයි මම හදලා තියෙන්නේ. ඉතින් ඒවත් ගිහින් බලන්න. අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.